ඔයාලා දන්නවද මේ කොහෙද කියලා? මේ තමයි හීරෝලා කරපු මෙගා කැම්පේන් එක. මෙගා සර්විස් කැම්පේන් එකක් කරේ මේගොල්ලෝ. මාත් ගියා මේකට. මගේ බයික් එකේ සර්විස් ටික හරියට උන්නේ නෑ වගේ කියලා මට තේරුණා. පොඩි ප්‍රශ්න වගේක් තිබ්බේ. ඒ ටික බලාගන්න මාත් ගියා මේකට. මේගොල්ලෝ මෙතන පිළිවෙලට නීට් එකට වැඩේ කරලා දෙනවා. ඒ කියන්නේ අපිට වාඩි වෙලා බලාගෙන ඉන්න පුළුවන් මේගොල්ලෝ කරන දේවල් ටික. බයික් එක අරන් ගිහිල්ලා එක ප්‍රොසෙස් එකෙන් ප්‍රොසෙස් එකට වැඩේ කරගෙන යනවා පිළිවෙලට. බෝරින් වෙන්නෙත් නැහැ. ඒගොල්ලොන්ගේ හොඳ DJ එකක් එනවා. DJ එක යන අතරතුරේ තමයි ඒගොල්ලෝ වැඩේ කරලා දෙන්නේ. ඒගොල්ලොන්ට අඳුර ගන්න බැරි මොකක් හරි ප්‍රශ්නයක් බයික් එකේ තියෙනවා නම් ඒක අපිට කතා කරලා අහනවා මොනවා හරි තව වෙන ප්‍රශ්න තියෙනවද කියලා. ඒවත් අහලා ඒවත් හදලා දෙනවා. ඉක්මනට වැඩේ කරලා දෙනවා. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. ඔක්කොම කරලා අන්තිමට බයික් එකේ ටෙස්ට් රයිඩ් එකකුත් පැදලා තමයි මේගොල්ලෝ දෙන්නේ. ඊට පස්සේ අපිටත් පැදලා බලන්න කියනවා. ඊට පස්සේ ආයෙත් මොකක් හරි ඉෂුව එකක් තියෙනවා නම් ඒගොල්ලෝ ඒක හදලා දෙනවා. ඉතින් හීරෝ එකෙන් මේ කරපු සුපිරිම වැඩේ නම් නියමයි. ආයේ සුපිරියටම වැඩේ කරලා තියෙනවා. මගේ බයික් එක මං අත්දැකීමෙන් ඒ කියන්නේ ඒගොල්ලෝ ඒක වැඩේ සුපිරියට කරලා තිබ්බා. ඇත්තටම මිනිස්සුන්ට මේ වගේ වැඩක් මාතරට ගෙන ආපු එක ගැන මං හීරෝ එකට thanks කරනවා. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලෝ ෆලෝ කරලා ෂෙයා කරලා තියාගන්න.